ඉතින් අපිත් එක්ක එකතු වෙන්න මේ අතත්‍ය ගමනට. අපි යන්නේ ශ්‍රී ලංකාවේ හරිම පූජනීය කන්දක්. ඒ තමයි ශ්‍රීපාදය. නැත්තම් සමහරු කියන විදිහට ආදම්ගේ කඳුමුදුන. විශේෂත්වය තමයි අපි මේ ගමන යන්නේ අතීත රජවරුන් ගිය පැරණි රජමාවත දිගේ. හිතලා බලන්න පූජනීය කඳුමුදුනකට යන්න කිලෝමීටර් 5ක්ම විතර දිග ගල්පඩිපාලක් දිගේ නගින්න මොනමද ඕනේ වෙන්නේ? ඒකට ශාරීරික ශක්තිය විතරක්ම ඇතිද නැත්නම් ඊට වඩා ගැඹුරු දෙයක්? ඒ කියන්නේ හිතේ හැයියක් වගේ දෙයක් ඕනේද? හොඳයි එහෙනම් අපිත් එක්ක එකතු වෙන්න ඉතිහාසය, භක්තිය, ඒ වගේම සුභා දහමය සිරිය එකට එකතු වුණු රත්නපුර පලාබද්දල පාර දිගේ මේ අපූර්ව ගමන යන්න පටන් ගමු. හරි. අපි ගමන පටන් ගමු. පළවෙනි කොටස තමයි පූජනීය කන්දය ඇරයුම. අපි මේ ගමන ආරම්භ වෙන්නේ පලාබද්දල කියන ගම්මානෙන්. වන්දනාකරුවෝ කන්ද නගින්න සූදානම් වෙන්නේ මෙතන ඉඳලා. දෙවෙනි කොටස පැරණි රජමාවත. ගමේ පොඩි පාරේ ඉඳන් රක්ෂිත වනාන්තරය දක්වා දිවෙන මේ පාරට ඇයි රජමාවත කියන්නේ? අපි බලමු. මේක තමයි අපේ ගමනේ වැදගත්ම ආරම්භක කොටස. මේ පාරට රජමාවත කියලා නම හැදිලා තියෙන්නේ නිකම්ම නෙවෙයි. ඉස්සර කාලේ නිශ්ශංකමල්ල රජතුමා වගේ රජවරු ශ්‍රීපාදය වන්දනා කරන පාවිච්චි කරලා තියෙන්නේ මේ පාරම තමයි. හැබැයි අද වෙනකොට යුද හමුදාව හදපු කොන්ක්‍රීට් පඩිපෙළ නිසා වන්දනාකරුවන්ට මේ ගමන ගොඩක් පහසු වෙලා තියෙනවා. ඉතින් ගම්මානේ පහු කරගෙන ඉස්සරහට යද්දී අපිට හම්බ වෙන පළවෙනි නැවතුම තමයි පවනෙල්ල අම්බලම. අම්බලම කියන්නේ ඉස්සර ඉඳන්ම දුර ගමන් යන අයට ගිමන් නිවා ගන්න හදපු තැනක්. ඔන්න මෙතනින් එහාට තමයි ඇත්තම කැලෑව. ඒ කියන්නේ ශ්‍රීපාද රක්ෂිතයේ පටන් ගන්නෙ. තුන්වෙනි කොටස. කන්ද නගිද්දී හමු වෙන විශේෂ තැන්. හරි. අපි දැන් ගමනේ ප්‍රධානම කොටසට ඇතුල් වෙන්න යන්නේ. මේ පාර දිගේ අපිට හම්බ වෙන වැදගත් තැන් මොනවද? ඒවට සම්බන්ධ වෙච්ච කතා මොනවද කියලා අපි බලමු. ඔන්න ලිහිණි හෙලා. ගමනේදී හම්බ වෙන දැක්කම ඇඟ හිරි වැටෙන තරම් විශාල කඳු කැටයක්. මෙතන තියෙන විශේෂ සිරිතක් තමයි ලිහිණියකේ අපි යනවා කියලා කෑ ගහන එක. ඒ සද්දේ මුළු කන්ද පුරාම දෝංකාර දෙනකොට දැනෙන හැඟීම නම් හරිම පුදුමයි. ලිහිණි හැල කියන නම එක දුබ්බර කතාවක් කීපයක්ම බැඳලා තියෙනවා. එක කතාවක් තමයි ලිහිණි කියලා තරුණියක් මෙතනින් පහළට පැනලා ජීවිතේ නැති කරගත්තා කියන එක. තවත් කතාවක් තියෙනවා තමන්ගේ දරුවා වැටුණට පස්සේ අම්මා කෙනෙකුත් පැනලා මිය ගියා කියලා. හැබැයි මේ දුක්බර කතා අතරේ මෑතකෙදි මෙතනින් වැටුණු කාන්තාවක්ව කිසිම හානියක් නැතුව බේරගත්තා කියන හොඳ ආරංචියකුත් තියෙනවා. ඊළඟට අපි යන්නේ ගෙත්තම් පානට. අයිස් වගේ සීත ගඟුල තියෙන්නෙත් මෙතනමයි. මේක වන්දනා ගමනේ හරිම වැදගත් ආධ්‍යාත්මික නැවතුම් පොලක්. මෙතනදී වන්දනාකරුවෝ ඉතුරු ගමන පරිස්සමෙන් සාර්ථකව යන්න පුරුවන් වෙන්න කියලා හිතාගෙන භාරයක් වෙනවා. ඒ භාරය සංකේතවත් කරන තමයි සුදු නූලකින් පඳුරක් ගැට ගහන්නේ. හිතා ගන්න පුළුවන්ද මේ වෙනකොට කොච්චර මහන්සිද කියලා? මෙන්න බලන්න. මේ තැනට එනකොට පඩි 4400ක් ඒ තරම් පඩි ගාණක් නැගලා ඉවරයි. ගමනේ තියෙන අමාරුකම මේ ඉලක්කමෙන්ම පේනව නේද? අපේ ඊළඟ නැවතුම තමයි ධර්මරාජගල. මේ විශාල ගල් පර්වතයට ඒ නම ලැබෙන්න හේතු දෙකක් තියෙනවා කියලායි කියන්නේ. පළවෙනි එක ධර්මරාජ කියලා රජ කෙනෙක් තමයිලු ශ්‍රීපාදයේ මුල්ම ගල්පඩිපැල හැදුවේ. දෙවැනි එක තමයි බුදුරජාණන් වහන්සේ සුමන සමන් දෙවියන්ට ධර්මීය දේශනා කරි මේ තැනදී කියන විශ්වාසය. හතරවෙනි කොටස අවසන් නැග්ම ජය ගැනීම. හරි, දැන් තමයි මුළු ගමනේම තියෙන අමාරුම ඒ වගේම දැඩිම බෑවුම තියෙන කොටසට අපි මුහුණ දෙන්න යන්නේ. ඒ තමයි මහගිරි දඹය. කන්ද උඩට යන්න වටපිටාව සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. දැනෙන හුළඟේ තියෙන පුදුම හීතලක්. මීදුමක් වගේ වලාකුළු ඇඟේ ගෑවි පාවෙලා යනවා. ඒ අතරම පාර තවත් බැවුම් වෙනවා. ස්වභාව දහමේ ලස්සනත් එක්කම ගමනේ අභියෝගයත් එන්නෙන්නම වැඩි වෙනවා. දැන් බලන්න මේ ගණන. පඩි 6020ක්. අවසන් නදියරට ලං වෙනකොට දරන්න වෙන මහන්සිය කොච්චරද කියලා මේ ඉලක්කමෙන් හිතා ගන්න පුළුවන්. කඳු මුදුනට තව ටික දුරයි. උඩමළුවට ළඟා වෙන්න කලින් අපිට තව අවසන් නැවතුම් කීපයක් පහු කරන්න තියෙනවා. හැරමිටිපාන මෙතන පුලිස් මුරපොලකුයි පොඩි රෝහලකුයි තියෙනවා. ඊළඟට ආකාශ ගව්ව සමහරු හුලං කපොල්ල කිල්ලත් කියනවා. මේක තමයි කඳු මුදුනට තියෙන අන්තිම අභියෝගයේ ආරම්භය. ඊට පස්සේ ඇඟටම පණ නැති වෙන තරම් අමාරු මහගිරි දඹය තරණය කරන්න ඕන. පස්වෙනි කොටස. කඳු මුදුනට ළඟා වීම. ඔන්න අපි ඇවිල්ලා තිනවා පූජනීය උඩමළුවට. මේ තමයි මුළු ගමනේම උච්චතම අවස්ථාව. කඳු මුදුනට නැග්ගම දැනෙනේ හැංගීම වචන වලට පෙරලන්න හරිම අමාරුයි. ඒ අත්දැකීම විඳපු කෙනෙක් ඒ ගැන කිව්වේ මෙහෙම දෙයක්.
මේ පේන දර්ශනය ගැන මට කියන්න වචන නෑ. ඇත්තටම මාරම ලස්සනයි. මේ හැම මහන්සියකම ප්‍රතිඵලය තමයි උඩමළුවේදී ලැබෙන ඒ ගැඹුරු නිස්කලංක හැඟීම. ඒ වගේම වලාකුළු වලටත් උඩින් පේන ඒ විස්මයජනක හිරු බැස යන දර්ශනය. ඇත්තට මේක නම් ජීවිතයට අමතක නොවන අත්දැකීමක්. 6 වෙනි සහ අවසන් කොටස වන්දනාකරුවෙකුගේ ආවර්ජනාව. හොඳයි, දැන් අපි මේ ගමනේ තේරුම සහ ඒකේ තියෙන වැදගත්කම ගැන පොඩ්ඩක් කතා කරමු. මේ ගමන දිහා හපව් හැරිලා බැලුවම මේ අත්දැකීම ප්‍රධාන අංශ 3ක එකතුවක් කියලා අපිට පේනවා. එකක් තමයි ශරීරයට දැනෙන ලොකු අභියෝගය. දෙවැන්න හිතට දැනෙන ගැඹුරු ආධ්‍යාත්මික සුවය. තුන්වැන්න ඇස් දෙකට දකින්න ලැබෙන සෝබාදහමේ අසිරිය. මේ තුනම ඉහළම මට්ටමින් අපිට අත්විඳින්න ලැබෙනවා. ඉතින් අන්තිමටම කියන්න තියෙන්නේ මේ ගමන කියන්නේ ශාරීරිකව දරා ගැනීම, ආධ්‍යාත්මික භක්තිය සහ සෝබාදාමයේ සුන්දරත්වය ගැන හිතේ ඇතිවෙන ගැඹුරු අගය කිරීම කියන කාරණාවල හරිම අපූර්ව එකතුවක්. මේ ශ්‍රීපාද වන්දනාව දිහා බලද්දී අපිට අපේ ජීවිත ගැන ප්‍රශ්නයක් අහන්න පුළුවන් නේද? ඒ තමයි ඇත්තටම ඇඟට මහන්සි දීලා යන ගමනක් හරි එහෙමත් නැත්නම් ජීවිතේ අපි යන උපමාත්මක ගමනක් හරි අපේ ජීවිතයේ තියෙන වඩාත්ම අර්ථවත් ගමන මොකක්ද?